ක්‍රූස් ලයිෆ් සෙට් එකට දැන් පොඩි දෙයක් කියන්න තමයි හදන්නේ. අර මම කලින් දාලා තිබ්බනේ වීඩියෝ එකක් මේ ටෙක් එන්ජින් කට්ටියට මගී නෞකාවල චාන්සස් තියෙනවා කියලා. ඉතින් මම දැන් දැනුවත් විදිහට මේ වෙනකොටත් කට්ටිය ගොඩක් ගිහිල්ලා තියෙනවා. එතකොට ගිය මාසෙත් එක අලුත් කෙනෙක් ගියා නැවට ෆස්ට් ටයිම් ඒ කියන්නේ මේ ක්‍රූස් ෂිප් එකට. ඉතින් ඒ නිසා ඒක තමයි මට කියන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලත් ක්‍රූස් ෂිප් එක වැඩට යන්න කැමති නම් ආසාවක් තියෙනවා නම් පොඩ්ඩක් try එකක් දීලා බලන්න. මේ මම යන කම්පැනි එකම තමයි අයිඩා ක්‍රූස් වලට. එතකොට මම දැන් මම දැනුවත්ව මම කියලත් මම දන්න යාළුවෝ දෙන්නෙක් ඉන්ටර්විව් ගිහිල්ලා, ඔව් තව ඉන්ටර්විව් දෙකක් තියෙනවා කියලා තමයි කිව්වේ. ඉතින් ඔය ඉන්ටර්විව් දෙක ඉවරලා ජනවාරි වගේ යන්න පුළුවන් කතාවක් තමයි එයාලට කියලා තිබ්බේ. නමුත් මම දන්නේ නෑ ඔයාලට ගියපුවම මොන වගේ කතාවක් කියයිද කියලා. නමුත් මට කියන්න පුළුවන් මේක පොඩි මෙහෙම චාන්ස් එකක් තියෙනවා කියලා. ඒ නිසා පොඩි try එකක් දීලා බලන්න. යන්න ඕන තැන තමයි මර්ක් මරයින් එක. මම වීඩියෝ එකේ උඩින් දාන්නම් මේ ලොකේෂන් එක, තියෙන ටික විස්තර ටික. එතකොට කන්ටැක්ට් නම්බර්ස් අරන් මම ඒ ටික ඔක්කොම දාන්නම්. ඉතින් නැවක් නැතුව හරි ගෙදර ඇවිල්ලා ගොඩක් කල් වැකේෂන් වගේ මොනවා හරි සීන් එක ඉන්න කෙනෙක් ඉන්නවා නම් ඉතින් මේ පොඩි try එකක් දෙන්න. මොකද චාන්ස් එකක් තියෙනවා කියලා අපිට දැනගන්න ලැබිච්ච නිසානේ මම දැන් මෙහෙම කියන්නේ. ඒ කියන්නේ චාන්ස් නැතුව නෙවෙයි එතන. එතකොට ඒ නිසා පොඩි try එකක් දීලා බලන්න. මේ ගොඩක් ඔය මේ කාගෝ වල ගියපු කට්ටියට ඉතින් පොඩි වෙනස් විදිහේ එක්ස්පීරියන්ස් එකක් වෙයි. ගිහිල්ලා කතා බහ කරගෙන වැඩේ කරගන්න මර්ක් මරයින් එක.